ඔන්න ජුමේරවල තියෙන ලෝකෙ හොඳම 7 ස්ටාර් හොටෙල් එකක් වෙන බර්ජ් අල් අරබ් හොටෙල් එක ළඟ තිබ්බ ක්‍රිස්මස් ෆෙස්ටිව් මාකට් එකට අපිත් ගියා. මේක දෙසැම්බර් 31 වෙනකන් ඕපන්. බලන්නකෝ ඉන්න සෙනඟ. මේකට ඇතුළු වෙනකොටම හදලා තියෙනවා ලස්සන පුංචි නත්තල් නගරයක්. ඒකට නම් මට ගොඩක් ආස හිතුණා. මේක මන්ඩේ ටු තර්ස්ඩේ හවස 3ට වගේම ෆ්‍රයිඩේ ටු සන්ඩේ දවල් 12 ඉඳන් ඕපන්. හරිම ලස්සන තැනක් තමයි මේක. ඔන්න අපි දෙන්නත් ගේම් එකක් ප්ලේ කරලා ලොකු ටෙඩියෝ දෙන්නෙක් දිනාගත්තා. අන්තිමට ඒවත් උස්සන් තමයි අපිට මුළු ෆෙස්ටිව් මාකට් එකේම ඇවිදින්න සිද්ධ වුණේ. ඔයාලට මෙතන තියෙන මේ පොඩි ලේක් එකේ සැන්ටත් එක්ක බෝට් රයිඩින් එකකටත් යන්න පුළුවන්. තව ස්නෝ සෝන් එකකුත් මෙතන තියෙනවා. හිතේ හැටියට ෆෙස්ටිව් ෂොපින් ඇන්ඩ් ඩයිනින් කරන්න පුළුවන් ලස්සන තැනක් තමයි මෙතන. ක්‍රිස්මස් ස්පෙෂල් කෑම ජාති ගොඩක් තිබුණා. ලයිව් මියුසික් අහන්නත් පුළුවන්. හරිම ලස්සන තැනක්. ඉතින් එන්නම් බයි..